දැල් දහම් ප්‍රදීප හෙළි කළ අප හෙළදීප. තිලොවග බුදු සමිඳේ. තිලොවග බුදු සමිඳේ. ගිලෙම් ඔබේ ගුණ මූදේ. විඳිම් ඔබේ දම් සාදේ. සාධු සාධු. ඒ ශ්‍රාවක සඟරුවනම නිතින සරණ යන්නේ. මේ ගෞතම සම්බුද්ධ ශාසනයේ අසිරියමයි. මේ කල්‍යාණ මිත්‍රයන් වහන්සේලා දැකීම භාග්‍යයක්මයි. විදේශීය දූත පින්වත් ස්වාමීන් වහන්සේලා අනුරාධපුර ජයශ්‍රී මහා බෝධියෙන් ගමන් ආරම්භ කරමින් කුරුණෑගල මහනුවර හරහා ශ්‍රී පාදස්ථානයට වැඩම කොට ඉන් අනතුරුව කල්යාණී රාජමහා විහාරය වෙත වැඩම කරවනු ලබන ඒ උතුම් පාදචාරිකාවයි ඔබේ දෙනෙතින් මේ දකින්නේ. පින් පුරන්නට භාග්‍ය උදා කරමින්, කුසල් වඩන්නට භාග්‍ය උදා කරමින්, සංඝෝපස්ථානය වෙනුවෙන් පින්වතුනට අවස්ථාව උදා කරමින් මේ පින්වත් ස්වාමීන් වහන්සේලා පාදචාරිකාවේ යෙදෙමින් ඒ පුණ්‍යවන්ත අවස්ථාව උදා කරනවා. දහස් ගණනක් සැදැහැවතුන් මහ මග සාදු නාද දෙමින් ඒ අප භාග්‍යවතුන් වහන්සේගේ සම්බුද්ධ ශාසනයේ සාරිපුත්ත මහ මොග්ගල්ලාන මහ කාශ්‍යප සංඝ පරපුරෙන් අවිච්ඡින්නව පැවත එන අරි අටඟ මඟ සුපිලිපන් පින් වපුරන්නට පින් කෙතක් බඳු වූ ඒ ආර්ය මහා සංඝරත්නයට නමස්කාර කරමින් පහසුවෙන් වඩින්නට මාර්ගයට කොළ අතු අතුරමින් පාවඩ එලමින් පැණින් දෝවනය කරමින් මේ පුද දෙන්නේ ඒ සම්බුද්ධ ශාසනයේ ආර්ය ශ්‍රාවකයන් වහන්සේලාමයි. මේ ගෞතම සම්බුද්ධ ශාසනයේ පින්වත් මහා සංඝරත්නයමයි. සාදු සාදු සාදු. ඔබත් අනුමෝදන් වන්න. ගිලෙම් ඔබේ ගුණ මූදේ. විඳිම් ඔබේ දම් සාදේ. වදින් වදින් ඔබ පාදේ. තිලොවක බුදු සමිඳේ.